මේ වෙද්දි කී දහක් නම් මගේ හඬ අහනවද? හොඳ කොච්චර කළත් මට මඩ ගනවද? කරපු දේවල් කියලා නරක උඩ ඇදලා තියෙන හොඳ යට ගහනවද? හුතෝ දෙයක් කියන්නේ මං කට කනවට. උඹ කැරියෙක් නම් රැපේ මගේ කට වනවද? ඔය දාන තග ඇත්තටම දානවද? නැතන් තග දානවා වගේ රඟපානවද? කොළ අට ගන්න කිව්වම වට ගනවද? එහෙම එකේ පාරවල් මට දානවද? මරු කටට ඉතින් අත දානවද? මගේ මරු කටත් එක්ක තව කට ගනවද? ඉන්නේ පාඩුවේ බං ගේම ගාගෙන මගේ. එන්න එපා රැස් නම් දාගෙන පකේ. යාළුවෝ වුණා සමහර උන් නමට එපා තව උන් එහු කන්නලා වගේ. මම ඉල්ලදි දුන්නඩු තිබ්බදේ බඩේ. උඹ ගණ්ඩද මං වගේ යාළුවේ කඩේ. උන්ට ඉන්න ඕනේ මඩේ මට ඉන්න බෑ මඩේ. ඒකයි මං හිතලම බ්‍රෝ කට්ටුනේ නඩෙන්. පොතවල තිබෙන සමාජය ගැන පාඩම් අවබෝධ නැත්තම් සමාජය අවදානම් වැටහෙයි.